අපි යම් යම් පින්කම් කරනවා. මේ පින්කම්ුත් මේ සීලබත පරමාසයන්ට ඇතුළත් වෙනවාද කියන එක ලොකුසන්න අපට පහදා දෙන්න පුළුවන් ලොකුසන්න. පින ගැන අවබෝධයක් නැත්තම් ඒක වෙනවා. සමහර අවස්ථාවල තියෙනවා මිනිස්සු දුර බැහැර ගෙවාගෙන රුවන්වැලි සෑයට යනවා. රුවන්වැලි සෑයට යන්නේ ඇයි? රුවන්වැලි සෑය වඳින්නේ ඇයි? ඒ පින කරන්නේ ඇයි කියලා දන්නේ නැත්තම් සමහරු එතනට ගිහලා සෙල්ෆි ගහනවා. එතකොට ගොඩක් විට සීලබ්බත පරාමාසයකට වගේ තමයි යන්නේ. එහෙම නොයන්න නම් ඒ කෙනාට බුදුරජාණන් වහන්සේ ගැන ගුණ වශයෙන් අහලා තියෙන්න ඕනේ. රුවන්වැලි සෑය ගැන විස්තරي අහලා තියෙන්න ඕනේ. එතකොට රුවන්වැලි සෑයට යන්නේ ශාස්ත්‍රුන් වහන්සේව වන්දනා කිරීමටයි කියන ගෞරව සම්ප්‍රයුක්ත චිත්ත ප්‍රසාදේ තියෙන්න ඕනේ. ඊළඟට මම මේ රුවන්වැලි සෑය මළුවට ගොඩ වෙන්නේ මට උපකාර පිණිස පවතින චිත්ත ප්‍රසාදයෙන් යුක්තව ශාස්ත්‍රුන් වහන්සේට පුදු පූජා පවත්තලා උපහාර ගෞරව පවත්තලා මට පිනක් කරගන්නයි කියන අවබෝධය තියෙන්න ඕනේ. මකනු මක නිවරදිව දකින සත්පුරුෂයන්ගේ දහම් කතිකාවත සිංහාවලෝකනය සැම සෙනසුරාදාවකම රාත්‍රී 9ට ශ්‍රද්ධා රූපවාහිනිය ඔස්සේ සජීවීව නැවත විකාශය සඳුදා පස්වරු 2:30ට සහ බ්‍රහස්පතින්දා රාත්‍රී 9ට